8 වන සතවර්ෂයේ ලංචියානෝවල වෙච්ච ඇඟ හිරිවැටෙනේ ප්‍රාතිහාර්ය. අන්තිම රාත්‍රී භෝජනේ උන්වහන්සේ මොනවද කිව්වේ? මේ මාගේ ශරීරයයි. මේ මමයි. මේ මගේ ශරීරය වගේ. මේ මගේ ශරීරයේ ලාංඡනයයි. එහෙම කිව්වේ නෑ. මේ මමයි. ඔබට අදටත් ඉතාලියේ ෆ්‍රැන්සිස් දේවස්ථානයට ගියොත් ඒ මස් වැදැල්ල සහ ඒ රුධිරය බලා ගන්න පුළුවන්. ඒන එක පරීක්ෂණයක් තමයි එඩ්වර්ඩ් ලෙනෝලි කියන අදේවවාදියා ප්‍රමුඛ කණ්ඩායම විසින් මෙහෙවනු ලබපු පරීක්ෂණ පෙළ. මේ මාංශය මිනිස් හදවතක වම් කර්ණිකාවේ කොටසක් සහ පැහැදිලිව ප්‍රකාශ කරනවා ලෝක සෞඛ්‍ය සංවිධානය බෙනහින් කියන දේවගතිතුමා කතෝලික සභාවේ ප්‍රාතිහාර්ය සිද්ධ වෙනවා වැඩි. ඒකට හේතුව කතෝලික සභාවේ සත්ප්‍රසාදය තුල ස්වාමින් වහන්සේ ජීවමානයි. කතෝලික ජීවිතේ කේන්ද්‍රස්ථානය මොකක්ද කියලා ඇහුවොත් ඒකට හරි සරල ඍජු උත්තරයක් තියෙන්නේ. මොකද උත්තරේ? ශුද්ධ දිව්‍ය සත්ප්‍රසාදය. සභා ඉගැන්වීමේ පැහැදිලිව කියනවා. සභා ධර්මෝපදේශ සංග්‍රහය 1324 කියනවා දිව්‍ය සත්ප්‍රසාදය වනාහි ක්‍රිස්තියානි ජීවිතේ උල්පත සහ මුදුන් මල් කඩයි. උල්පත හැමදේම නික්මෙන තැන සහ මුදුන් මල් කඩ අග්‍රස්ථානය වෙන මොකක්වත් නෙවෙයි ශුද්ධ දිව්‍ය සත්ප්‍රසාදය. ඇයි මේක ගැන මෙච්චර සුවිශේෂී ගැන්වීමක් මේක මෙච්චර උලුප්පන්නේ ඇයි? හරි සරලයි හේතුව. දැන් අනිත් සක්‍රමේන්තු හරහා පවා සයනාසිකේ වරප්‍රසාදයක් පමණක් අපිට ලැබෙද්දී ශුද්ධ දිව්‍ය සත්ප්‍රසාදය හරහා අපිට ලැබෙන්නේ සයනාසිකේ වරප්‍රසාදයක් පමණක් නෙවෙයි. ස්වාමින් වහන්සේවමයි. ඒ නිසා මේක අපි නම් කරනවා අග්‍රස්ථානය සහ මුදුන් මල් කඩ. ඇයි? මේ ස්වාමින් වහන්සේමයි. මේ ස්වාමින් වහන්සේමයි කියන කාරණාව ගැන සැකයක් තියාගන්න හේතුවක් නැහැ. කාරණාංක 1 දිව්‍ය සත්ප්‍රසාදයේ ඉන්න ස්වාමින් වහන්සේමයි කියන දේ ස්වාමින් වහන්සේම කියලා තියෙනවා. අන්තිම රාත්‍රී භෝජනේ උන්වහන්සේ මොනවද කිව්වේ? මේ මාගේ ශරීරයයි. මේ මමයි. මේ මගේ ශරීරය වගේ. මේ මගේ ශරීරයේ ලාංඡනයයි. එහෙම කිව්වේ නැහැ. මේ මමයි. උන්වහන්සේ කිව්වනම් ආය අහන්න දෙයක් නැහැ. දිව්‍ය සත්ප්‍රසාදය තුල ඉන්නේ උන්වහන්සේම තමයි. එතනින් අතර නොවි උන්වහන්සේ දිව්‍ය සත්ප්‍රසාද ප්‍රාතිහාර්ය හරහා සත්ප්‍රසාදය තුල ඉන්න උන්වහන්සේමයි කියලා ඔප්පු කරලා පෙන්නලක් තියෙනවා. ඒක ප්‍රාතිහාර්යයක් තමයි 8 වන සතවර්ෂයේ ලංචියානෝවල වෙච්ච ඇඟ හිරිවැටෙනේ ප්‍රාතිහාර්ය. පාද පූජාව තීදී මොකද වෙන්නේ? පූපේ ඇහැට පේන්න මස් කැල්ලක් බවට පත් වෙනවා. සහ රුධිරය විදුෂ ඇහැට පේන්න රුධිරය බවට පරිවර්තනය වෙනවා. මේක ප්‍රබන්ධ කතාවක් නෙවෙයි. මහ පොළවේ හැබෑවටම වෙච්ච සිද්ධියක්. ඔබට අදටත් ඉතාලියේ ෆ්‍රැන්සිස් දේවස්ථානයට ගියොත් ඒ මස් වැදැල්ල සහ ඒ රුධිරය බලා ගන්න පුළුවන්. අද ඒ රුධිරය කැටි 35ක් බවට පත් වෙලා තියෙන ඒවා බලා ගන්න ඔබට පුළුවන්. පසු කාලීනව මේ මස් වැදැල්ල සහ මේ රුධිරය පරීක්ෂණ වලට පවා භාජනය වෙලා තියෙනවා. මේ ඇත්තටම ස්වාමීන් වහන්සේගේ ශරීරය සහ රුධිරයද කියලා චෙක් කරගන්න. ඒන එක පරීක්ෂණයක් තමයි එඩ්වර්ඩ් ලෙනෝලි කියන අදේවවාදියා ප්‍රමුඛ කණ්ඩායම විසින් මෙහෙවනු ලබපු පරීක්ෂණ පෙළ. ඒ පරීක්ෂණ හරහා පැහැදිලිව වුන් පරීක්ෂණ වාර්තාවක් ඉදිරිපත් කරලා තියෙනවා. ඒ පරීක්ෂණ වාර්තාවේ මොකද්ද කියවෙන්නේ? පැහැදිලිව කියවෙනවා මේ මාංශය මිනිස් හදවතක වම් කර්ණිකාවේ කොටසක් සහ මේ රුධිරය AB රුධිර ගණයට අයිති මිනිස් රුධිරයක්. සහ මේ රුධිරය සමානයි කියන්නේ මොකටද? ටියුරින් සලුවේ තැවරුණු රුධිරයට. ටියුරින් සලුව කියන්නේ මොකද්ද? ස්වාමීන් වහන්සේව සෝහනේ තැම්පත් කරද්දී උන්වහන්සේගේ ශරීරය ඔතපු රෙදි කඩ. ඒකේ ගෑවිච්ච රුධිරයට සමානයිලු ලංචාණු ප්‍රාතිහාර්යෙන් හම්බෙච්ච රුධිරය. එහෙනම් පැහැදිලි සත්ප්‍රසාදය තුල ඉන්නේ ස්වාමින් වහන්සේමයි. සහ සාමාන්‍යයෙන් රුධිරය ශරීරයෙන් පිට වුණයින් පස්සේ ඒක තියෙන ප්‍රෝටීන සහ රසායනික සංඝටක මිය යනවා. නමුත් මේ ලංචාණු ප්‍රාතිහාර්ය තුල හම්බෙච්ච රුධිරයේ තියෙන සමහර ප්‍රෝටීන සහ රසායනික සංඝටක අදටත් ජීවමානයි. එහෙනම් කාරණාව පැහැදිලි. සත්ප්‍රසාදය තුල ස්වාමින් වහන්සේ අදටත් ජීවමානවයි වැඩවසන්නේ. සහ මං කිව්වා මේ රුධිරය කැටි 35ක් බවට පත් වෙලා තියෙනවා කියලා, බිංදු 5ක් බවට පත් වෙලා තියෙනවා කියලා වියලි. එතකොට එක බිංදුවක බර ග්‍රෑම් 15.85යි. එතකොට මේවා දෙකක් දාලා කිරුවම් බර වැඩි වෙන්න එපායි. හැබැයි දෙකක් එකට දාලා කිරුවත් බර ඒත් 15.85යි. තුනක් දාලා කිරුවත් 15.85යි. පහම දාලා කිරුවත් බර 15.85යි. මොකද්ද මේ හරහා ගම් වෙන කාරණාව? මේක වෛද්‍ය විද්‍යාව හොල්මන් වෙන කාරණාවක්. කාරණාව පැහැදිලි. මොකද්ද කියවෙන්නේ? සත්ප්‍රසාද වහන්සේ පුරවලා තියෙන සිබෝරියමක ඉන්නෙත් එකම ස්වාමින් වහන්සේ. තනි දිව්‍ය සත්ප්‍රසාදයක්, තනි පූපයක් ගත්තත් ඒකේ ඉන්නෙත් එකම ස්වාමින් වහන්සේ. සත්ප්‍රසාද වහන්සේ ලබා දෙද්දී අර තැටිය මත වැටෙන කුඩා කැබැල්ලක ඉන්නෙත් එකම ස්වාමින් වහන්සේ. එහෙනම් මේ පරීක්ෂණය තුළින් හෙළිවෙන කාරණා පැහැදිලි. සත්ප්‍රසාදය තුළ ඉන්නේ ස්වාමින් වහන්සේමයි. උන්වහන්සේ ඉන්නේ ජීවමානවයි.
සහ උන්වහන්සේ ඉන්නේ පූර්ණ ලෙසයි. මේ පරීක්ෂණය මෙහෙවපු එඩ්වඩ් ලෙනෝලි කියන්නේ මං කෝ අධේවවාදියෙක්. ਉਹ පරීක්ෂණ අවසන් කරන්නේ ස්වාමින් වහන්සේව විශ්වාස කරන කෙනෙක් බවට පරිවර්තනය වෙලා, කන්වර්ට් වෙලා. එයි පරීක්ෂණ තුලින් හෙළි වෙනවා මේ ස්වාමින් වහන්සේමයි කියන කාරණාව. ඊට පස්සේ වසර 3කට පස්සේ 1973 දී ලෝක සෞඛ්‍ය සංවිධානය මේ එඩ්වඩ් ලෙනෝලිගේ පරීක්ෂණ වාර්තාව ආයමත් රීචෙක් කරනවා. වසර 15ක් පුරාවට විද්වත් කණ්ඩායමක් විසින් පරීක්ෂණ 500කට එහා ගිය සංඛ්‍යාවක් පවත්වනවා. ඒ පරීක්ෂණ හරහා බලනවා එඩ්වඩ් ලෙනෝලිගේ වාර්තාව හරිමද කියලා. ඔවුන් අවසානයේ පැහැදිලිව ප්‍රකාශ කරනවා ලෝක සෞඛ්‍ය සංවිධානය එඩ්වඩ් ලෙනෝලිගේ වාර්තාව 100%ක් සත්‍යමයි. සප්‍රසාදය තුල ඉන්නේ ජීවමාන ස්වාමින් වහන්සේමයි කියන කාරණාව. දැනුවත් වෙන්න. සප්‍රසාදය තුල ඉන්නේ ජීවමාන ස්වාමින් වහන්සේමයි. ඒ බව අද තරුණ තරුණිය පවා තේරුම් ගන්න තියෙනවා. ඒ නිසා අද තරුණ තරුණියෝ සප්‍රසාද වහන්සේ වටා රොක් වෙන්න පටන් ගන්න තියෙනවා. අද ඇමරිකාවේ ඕස්ට්‍රේලියාවේ තියෙන සප්‍රසාද රැලි දිහා බලන්න. ඒවවල තරුණ තරුණියෝ දැන ගහගෙන සප්‍රසාද වහන්සේ වටා රොක් වෙලා ඉන්නවා. ඇයි? ඔවුන්ටම දැනෙන්න පටන් ගන්න තියෙනවා. ඔවුන් විශ්වාස කරන්න පටන් ගන්න තියෙනවා. සප්‍රසාදය තුල ඉන්නේ ස්වාමින් වහන්සේ ජීවමානවයි කියන කාරණාව. ඒ විතරක් නෙවෙයි. අද පෙළක් කතෝලික නොවන සභාවන් වල උදවිය පවා සත්ප්‍රසාදය තුළ ස්වාමීන් වහන්සේ ජීවමානයි කියන දේ පිළිගන්න පටන් අරන් තියෙනවා. මේ මෑතකදී බෙනහින් කියන දේවගතිතුමා වෙන සභාවක පියතුමෙක් ඔහු කියනවා කතෝලික සභාවේ ප්‍රාතිහාර්ය සිද්ධ වෙනවා වැඩි. ඒකට හේතුව කතෝලික සභාවේ සත්ප්‍රසාදය තුළ ස්වාමීන් වහන්සේ ජීවමානයි. මේ වෙන සභාවක දේවගතිතුමෙක් කියන දෙයක් ඔවුන් පවා පිළි අරන් තියනවාද සත්ප්‍රසාද වහන්සේ තුළ ස්වාමීන් වහන්සේ ජීවමානයි කියන කාරණාව. ඒ විතරක් නෙවෙයි. අද සත්ප්‍රසාද වහන්සේට නිග්‍රහ කරන සාතංග සභාවේ උදවිය පවා සත්ප්‍රසාද වහන්සේ තුල ස්වාමීන් වහන්සේ ජීවමානයි කියන දේ පිළි අරන් තියෙනවා. අද සාතංග සභාවල පූජකවරු හොර මාර්ග වලින් කතෝලිකයන්ගෙන් සත්ප්‍රසාද වහන්සේ ලබාගෙන මොකද කරන්නේ? ඒගොල්ලන්ගේ මෙහෙයන් වලදී සත්ප්‍රසාද වහන්සේට නිග්‍රහ කරනවා. සත්ප්‍රසාද වහන්සේ තියලා ඒ අවට ඉඳන් ලිංගිකව හැසිරෙනවා, මත්පැන් පාවිච්චි කරනවා, කෙල ගහනවා, පාගනවා, නිග්‍රහ කරනවා. ඇයි නිග්‍රහ කරන්නේ? ඔවුන් පවා විශ්වාස කරනවා ඒ තුල ස්වාමීන් වහන්සේ ජීවමානව ඉන්නවා කියලා. විශ්වාස කරන්නේ නැත්නම් නිග්‍රහ කරන්න ඕනේ නැහනේ. නිග්‍රහ කරන්නේ ඔවුන් පවා විශ්වාස කරනවා ඒ තුල ස්වාමීන් වහන්සේ ජීවමානයි කියලා. මම තේරුම් ගන්න කාරණාව. තරුණ තරුණිය පවා විශ්වාස කරන්න පටන් ගන්න තියෙනවා. අන් සභාවල අය පවා විශ්වාස කරන්න පටන් ගන්න තියෙනවා. සාතංග සභාවේ අය පවා විශ්වාස කරනවාද සප්‍රසාදය තුල ස්වාමීන් වහන්සේ ජීවමානයි කියන දේ. සප්‍රසාදය තුල ඉන්නේ ස්වාමීන් වහන්සේමයි. එනවා අපි ප්‍රතිචාරය වෙන්න ඕනේ මොකද්ද? උන්වහන්සේට සම්බන්ධ වීම. උන්වහන්සේට සම්බන්ධ වීම. මේක කොහෙත්ම නොකරන්න පුළුවන් කමක් නැහැ. ඇයි? උන්වහන්සේ අන්තිම කැමැත්ත විදිහට කිව්වෙත් මේ දේ කරන්න කියලා. උන්වහන්සේගේ අන්තිම කැමැත්ත මොකද්ද? මා සිහිවීම පිණිස මේ සිදු කරන්න. අන්තිම කැමැත්ත විදිහට කිව්වේ මොකද්ද? පුතේ සප්‍රසාය තුළ මම ජීවමානව ඉන්නවා. ඒ නිසා මට සම්බන්ධ වෙන්න. මේ සිදු කරන්න. ඒක කාරණාව තේරුම් ගමු. සනසික අන්තිම කැමැත්තත් මේකයි. සප්‍රසාද තුළ ජීවමානව ඉන්න උන්වහන්සේට සම්බන්ධ වීම. ඒ නිසා උන්වහන්සේගේ අන්තිම කැමැත්ත කරන ජනතාවක් බවට පත් වෙමු. සප්‍රසාද තුළ ඉන්න උන්වහන්සේට සම්බන්ධ වෙමු. ජේසුස් පිටයි.